කඩින් කොටා මල්ලි කෝ? කොටා මල්ලි කෝ මේ යකා? අම්බි මං මෙහෙ මෙහෙ කෝ? ආ මේ ගහ උඩ මොකද? ඔයා අරපු හච්චිමට මං බය වෙලා ගහටම නැග්ගා. කොට පිප්පියා බෑ බියපන් එහෙට. හරි හරි ඉතින් දැන් බැස්සනේ. අපි ඉතියා ගෙවල් පැත්තේ ගිහින් යමුද? ආ යමන් ඉතින් වෙන මොනවා කරන්න? යමන් යමන්. පොඩ්ඩක් ඉන්න මාත් එනවා. ඉච්චි ඉච්චි ඉච්චියා නැද්ද මන්දා කොටෝ? ඔව් නේද බං. බලමු මාත් කතා කරලා බලන්න. ඉච්චි ඉච්චි. ඕ ඕ ඉන්න පුතේ. කෝ මාමේ හිච්චි? ඒකනේ මාමේ කොච්චර කතා කරාද හිච්චි නැද්ද? ආ හිච්චි ට්‍රිප් එකක් ගියානේ පුතේ. ඇයි පුතාලට එන්න කිව්වේ නැද්ද? මං කිව්වා අර යාළුවොත් එක්කන් යන්න කියලා. ඈ අපිට කිව්වේ නෑනේ සිරිපාල මාමේ එහෙම කතා. මේකව කණ්ඩ එපා යකෝ. අපිවත් දාලා කොහෙට ගිහින්ද මුන්? ආ පුතේ එයාලා ඒ නුවරඑළි ගියේ. අඩෝ මම නුවරඑළි ගිහිනුත් නෑ බං. හිච්චියා මහ පර වැඩක් කරේ බං. ඔව් බං. අපි යමන් බං එහෙනම්. හරි මාමේ සිරිපාල මාමේ අපි ගිහින් එන්න. හා හා පුතේ. ඔව් හිටපන් මාත් එනවා. අද අපි මොකද බං කරන්නේ? ඒක තමයි බං මේ මාත් කල්පනා ඊමි අර සිරිපාල මාමා නේද? ඔව් නේ බං. මොනවද දන්නේ සිරිපාල මාමා කර? මට නම් මේ පේන හැටියට කසියා පෙරනාද කොහෙද සිරිපාල මාමා? සිරිපාලයා මම හිතුවා ඕක ඔය වගේ වැඩ කරනවා ඇති කියලා. අපි හොඳ වැඩක් දෙමුද? හරි ඉතින් දැන් මොකද්ද කරන්නේ අපි ඒකට? මේ අපි හිමීට පිටිපස්සෙන් ගිහින් පොලිසිය වගේ ඉමු. එතකොට මූ බය වෙලා දුවයි. හා හරි එහෙනම් එහෙම කරමු. උඹ ඔහෙන් හිටපන්කෝ මං කරන්නම්. අද නම් කසියා බිස්නස් එක සරුයි වගේ. හොඳට කරගෙන යන්න ඕනේ. ගමේ කවුරුත් දන්නෙත් නෑනේ. හිටපන් අද දෙනවා වැඩේට. ඕ අඩෝ මං පොලිසියෙන්. මකුලයි පිටිපස්සේ පොලිසියෙන්ද කොහෙද? දුවපන් දුවපන් දුවන්න නම් දුවන්න ඕනේ. අයියෝ බුදු අම්බෝ. අඩෝ යස වැඩේ බං සිරිපාල. ඔව් ඈ. මේ අපේ අම්මා කලින් එන්නත් කිව්වා. මම යනවා ඈ. ආ හරි හරි මාත් යනවා එහෙනම් බායි. බායි. බායි බායි..